ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube චැනල එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. බිත්තරයි යෝගට්ටුයි විතරක් එකතු කරලා හදාගන්න පුළුවන් රසම රස ඩෙසර්ට් එකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ. අපි බලමු මේ රසම රස ඩෙසර්ට් එක දැන් කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි කැරමල් එකක් හදාගන්න ඕනේ. ඒකට මම සීනි මේස හැන්ද එකක් එකතු කරලා කැරමල් එක ලස්සන පාටට හදාගන්නවා. ඊළඟට මේකට තමයි මම පුඩින් එක හදාගන්නේ. මම මේක වටේට පටර ටිකක් ගාලා තියෙන්නේ. පුඩින් එක ගලව ගන්න ලේසි වෙන්න. ඊට පස්සේ අපි හදාගත්ත කැරමල් එක මේකට දාලා තැටි සූදානම් කරගෙන පැත්තකින් තියාගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම ඔයාලට මුලින් කිව්වා වගේ අපිට අවශ්‍ය වෙන යෝගට් දෙකයි පිත්තර දෙකක් විතරමයි. ඉතින් අපි හදාගන්නේ කොහොමද කියලා බලමු මේ රසම රස පුඩින් එක. මුලින්ම බෙන්ඩර් ජාර් එක අරගෙන යෝගට් දෙකයි පිත්තර දෙකයි මේකට එකතු කරගන්නවා. ඔයාලට මේක විස්කකින් උනත් මික්ස් කරලා හදාගන්න පුළුවන්. මම අද බෙන්ඩර් ජාර් එකෙන් තමයි මේක කලවම් කරගන්නේ. මම මේකට සීනි එකතු කරගන්න නෑ. ඔයාලට සීනි එකතු කරගන්න කැමති නම් මේකට සීනි මේස හැඳි දෙකක් විතර එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේකට වැයිලා ස්වල්පයක් එකතු කරලා මේක ක්‍රීම් එකක් වෙනකන් හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට බ්ලෙන්ඩ් කරගත්ත මිශ්‍රණය අපි මුලින් සූදානම් කරගත්ත මේ කැරමල් මිශ්‍ර තැටියට එකතු කරගන්නවා. ඊළඟට මේක අපි ස්ටීම් කරගන්නවා. ඉතින් විනාඩි 20ක් විතර ස්ටීම් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හරි ඉක්මනින්ම මේ රසම රස පුඩින් එක හදාගන්න. ඔයාලට පේනවා ඇති හරිම ලස්සනයි පෙනුම. ඒ වගේම තමයි රස. ගෙදර යෝගට් ඒ වගේම බිත්තර තියෙන වෙලාවකට හරි ලේසියෙන්ම ඔයාලට මේ පුඩින් එක හදලා රස බලන්න පුළුවන්. ඔයාලා ගෙදර පැණි තියෙනවා නම් ඔයාලට මේක රස බලනකොට පැණි ටිකක් උඩින් ඉහගෙන රස බලන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.